කෙල්ලේ කොහෙද බන් දුවන්නේ? මං යනෝ මාමි සියතු මාමගේ මෝලට තම්බලා කොටා ගන්න වෙලාවක් ගන්න. හැමදාම මිනිහට වද දෙන්න බෑනේ. එතන පොලිම. උදේම ගියේ නැත්තම් වෙලාවක් ගන්න බෑ. මොකෝ ඌ වී කැටිල්ල නවත්තලා කේන්දර බලන්න පටන් අරන්ද? නෑ අනේ, සියාතු මාමා දැන් වී තම්බලා වේලලා කොටලම දෙනවා. මොනවා? අලුතෙන් තව කෑනියක්වත් ගෙනල්ලාද? අනේ ඉතින් මාමා දන්න තරම තමයි. සියාතු මාමා අලුතෙන් මැෂිමක් ගෙනල්ලා ස්ටීම් බට්ට කියලා. ඇයි මාමි දන්නේ නැද්ද? ලංකාවේ පළවෙනි පාරට ඉහළම කාර්යක්ෂමතාවයක් තියෙන පරිසර හිතකාමී වී තැම්බීමේ සහ වියලීමේ යන්ත්‍රයක්. NC engineering එකෙන් හඳුන්වලා දීලා තියෙනවනේ. දැන් කුඩා මෝල් හිමියෝ අරගන්නෙම පැඩි ස්ටීමර් ඇන්ඩ් ඩ්‍රයර් නේ. ඒක තමයි මං බැලුවේ වෙනදා වී කොටන්න එන උන්ට මොකද වුනේ කියලා. මාත් ගන්න ඕන ඔය මැෂින් එක. අන්න හරි මාමි. සිද්දමුල්ල පිළියන්දල තියෙන NC engineering එකේ 077 235 75 02 070 613 65 070 709 09 11 මෙන්න මේ නම්බර්ස් වලට මාමත් කෝල් එකක් ගන්න. අපි යනවා මාමේ, මට පරක්කු වෙනවා..